ඉක්කාව හදිසියෙම ඇති වෙලා ඉක්මනින් නැති වී යන තත්ත්වයක්. නමුත් ඔබට අත්‍යවශ්‍ය මොහොතක ඉක්කාව ඇතිවීම ඔබව ඉතා අසීරුතාවයට පත් කරන්නක් වෙන්නට පුළුවන්. මෙවැනි අවස්ථාවක ඉක්කාව ඉක්මනින් නතර කර ගැනීම සඳහා ඔබට අනුගමනය කළ හැකි සරල ක්‍රම 10ක් අද අපි ඔයාලට කියලා දෙනවා. පළවෙනි එක දෙකන් වසා ගැනීම. ඔබගේ දෙකන් වලට ඇඟිලි ගසාගෙන තප්පර 30ක් පමණ සිටින්න. ඔබගේ කන් වල යටින් නැති මෘදු ප්‍රදේශය තද කරන්න. එමගින් මාංශ පේශී ඉහිල් වීම සිද්ධ වෙනවා. දෙවෙනි එක බීම බටයක් ආධාරයෙන් ජලය පානය කිරීම. බීම බටයක් ආධාරයෙන් ජලය පානය කිරීමේදී ඔබගේ මාංශ පේශී ලිහිල් වෙනවා. එමෙන්ම ජලය උගුරු කිහිපයක් පානය කිරීමද ඉක්කාව සඳහා ප්‍රත්‍යක්ෂ විසඳුමක්. තුන්වෙනි එක දෙකන් වසාගෙන බටයකින් ජලය පානය කිරීම. බටයකින් ජලය පානය කරන අතරතුර ඔබගේ දෙකන් ඇඟිලි වලින් වසා ගන්න. ඔබට දෙකන් වැසීමෙන් අමතරව බීම ඉරීමෙන්ද ඉක්කාවට සහනයක් සැලසෙනවා. හතරවෙනි එක කඩදාසි බෑගයකට සුළං පිරවීම. මෙමගින් ඔබගේ රුධිරයේ කාබන් ඩයොක්සයිඩ් වල පීඩනය වැඩි වෙන අතර එමගින් දේහයට වැඩිපුර ඔක්සිජන් එකතු වීමද සිදු වෙනවා. පස්වෙනි එක තමයි පැණි සහ දෙහි. දෙහි ගෙඩියක් සැපීම හෝ පැණි ආහාරයට ගැනීම මගින් ඉක්කාව නතර වීම සිද්ධ වෙනවා. මොළයේ සිට උදරය දක්වා ගමන් කරන ස්නායු වලට ඉහිල් බවක් ලැබීම නිසා තමයි මේක සිද්ධ වෙන්නේ. හයවෙනි එක කටු චිකිත්සාව. ඔබට දීර්ඝකාලීන ඉක්කාව පවතී නම් කටු චිකිත්සාව මගින් සහනයක් ලබා ගැනීමට පුළුවන්. හත්වෙනි එක පැණි රස ආහාරයට ගැනීම. ඔබ සීනි හෝ වෙනත් පැණි රස යමක් ආහාරයට ගන්නා විට දිවේ වෙනස් වීම සහ මුඛයේ චලනයන් වෙනස් වන අතර ශ්වසනයේ වෙනස්කම්ද ඇති වෙනවා. මේ හේතුව නිසා ඉක්කාව පාලනය වෙනවා. අටවෙනි එක දිව එළියට දැමීම. දිව එළියට දැමීමෙන් ස්වර තන්ත්‍ර දිගහැරෙන අතර ගැස්ම ඇතිවීම කෙටි වෙනවා. එමගින් ඉක්කාව නතර වෙනවා. නවවෙනි එක පැන්සලක් භාවිතා කිරීම. ඔබගේ මුඛයේ හරස් අතට පැන්සලක් රඳවාගෙන වීදුරුවකින් ජලය උගුරු කිහිපයක් පානය කිරීමට උත්සාහ කරන්න. ඔබගේ මුඛයෙන් පැන්සල ගිලිහී යාමට ඉඩ දෙන්නට එපා. මෙය තරමක් අසීරුවත් ඉක්කාව සඳහා ඉතා හොඳ ප්‍රතිකර්මයක්. 10වෙනි එක තමයි හුස්ම වේගෙන් ඉහළට ගන්න, සෙමින් පහළට දමන්න. ඔබ මෙහිදී ඔබට හැකිතරම් වේගයෙන් හුස්ම ඉහළට ගැනීම සිදු කළ යුතුයි. ඉන්පසු සෙමින් පහතට දමන්න. මෙම ව්‍යායාමය තප්පර 30ක් පමණ සිදු කරන්න. මෙමගින් ඔබගේ ඉක්කාව ඉක්මනින්ම සුව වෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න අපව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් සලකුණ සක්‍රිය කරන්නත් අමතක කරන්න එපා. ඔබට සුබ දවසක්.